මගුල් ගෙදරට පරක්කු වුණාද මන්දා? නේ මේ මොකද කොඩිය බුදු හත් ලව්වේ මෙන්න කොඩිය කණේ. මේ මොන මගුල්ද? අඩෝ මං කොටිය නෙවෙයි බං ඈ. නෑ නෑ තෝ කොටිය තමයි අනේ. ඉති පිසු භගවාරන් සම්මා ඒ මල්ලි නෑ නෑ අහනවකෝ මං කොටිය වගේ පෙනුනට කොටිය නෙවෙයි. නෑ නේ උඹ මේ මරිසි දාලා මාව කන්න හදන්නේ. මම දන්නේ නැද්ද කොටිය ඒක 200 කොටිය මේ පුල්ලිය තියෙන්නේ. අනේ අම්මේ ජයන්තිය කලවත් උඩින් යන්න බෑ කාර් එකක් දාලා. අනේ අම්මේ කොහෙන්ද යන්නේ? අනේ මූ මෙතනමයි ඉන්නේ අම්මෝ ඇතුළට යන්න ඕනේ. කොටිය නෙවෙයි වා නෑ නෑ තෝ කොටිය තමයි. තුකේ අප්පට හාල් ගලන කොටිය නෙවෙයි යකෝ මම දිවියා කලා දිවියා. දිවිය නෙවෙයි තෝ කොටිය මන් දන්නේ නැද්ද? ජීප් එකේ ෂෝට් කට් එකෙන් මේ පැත්තේ මුඩ් නොපෙනෙන්න මාරු වෙන්න ඕනේ. අනේ බුදු මල්ලි මට කෑ ගහන්න බෑ මට ප්‍රෙෂර් තියෙනවා මල්ලි මම කොටිය නෙවෙයි මල්ලි මං කැලෑ දිවියා. කැලෑ දිවියා නේ කැලෑ දිවියා කොටිය මං අසවල පලයන් යන මුඩියා පානි දාලා මාව ෂේප් එකේ ඩයට් එකට ගන්න හදන්නේ නේ. මූ ආවෙච්ච වෙලාවට කොහෙද හම්බෝ? මූ යන්නේ නෑ යකෝ. මෙහෙන් බලලා හරියන්නේ නෑ පොඩ්ඩක් ඉස්සෙල්ලා බලන්න ඕනේ මූ කොටියමද කියලා. හරි ඔව් කොටිය තමයි. මූ මෙච්චර මේ කෑ ගහන එකේ ඇත්තටම මං කොටියෙක්ද මන්ද ගෙදර උන් මාව මේ හුරුතලයට පූස පූස කියලා හදාගත්තා. සද්දයක් නැති මං හිතුවේ කොටිය ගියාද කොහෙ ටක් ගාලා මගුල් ගෙදරට ගිහලා කපල් එකට 5000 දීලා එන්න ඕනේ. අපෝ මේ රස් බලලා තාම ඉන්නවා පලයන්කො මට පරක්කු වෙලා යකෝ. අනේ මොන නගර සභා උට්ටල මැද්ද ගම් කබරේ උඹ යන මගුලක පලයන්. අනේ මල්ලි මං හාට් කාරයා මල්ලි හොක් ගාලා ඔහොම පනින්න එපා මල්ලි ස්විච් එක ඔෆ් වුණොත් මං බයිපාස් එකක් අල්ලලා ඉන්නේ මල්ලි. හරි හරි මං හිතන්නේ මේ පාර නම් ගියා ටක් ගාලා මාරු වෙන්න ඕනේ. අම්මෝ ඈ මේ උඹ යන්නේ නැද්ද බං? ඈ අර මොකෙන්ද අර වීඩියෝ කරන්න? ලයිෆ් ඇට් 55 ද නිවුස් ෆස්ට් මොකෙන්ද ජාතික රූපවාහිනී ඈ? හරි හරි කමක් නෑ උඹලා ටේප් කරගනින් අවුලක් නෑ. උඹ ඉන්න ඔය යකෝ මට යන්න. නෑ මේ පැත්තෙන් යනවා ෂේප් එකේ මේ පැත්තෙන් යනවා මේ පැත්තෙන් යනවා හරි. නේ රෙද්ද මෙතන මේ වෑන් එක බඩාසේ ගහලා යන්න විදියකුත් නෑ මට. ඈ කමක් නෑ ගෙදර යනවා. අඩෝ මේ ඔබ ඔබ කාලා කන්නේ වැඩ කරන්න බෑ මට මගුල් ගෙදර යන්නත් බෑ හරිද? අඩෝ හොරි කොටියා උඹ අහපන් ගමේ ග්‍රාම සේවකයෙක් මේ මම කවුද කියලා හරිද? අඩෝ බයට යනවා කියලා හිතන්න එපා. අනිත් දවසේ කවුන උඹ හැම ගහන්න පරයා. මට පේන්නේ මම නෙවෙයි මූද කොහෙද කොටිය. සෙනසුරු මාරකයක් තියෙනවා කියලා හඳහනේ තිබ්බ මං හිතන්නේ මේ ඒකද කොහෙද? රාහු කාලෙන්ද කොහෙද ගෙදරින් එළියට බැහැලා තියෙන්නේ හම්බෝ ෂේප් එකේ මාරු වෙන්න ඕනේ. වීඩියෝ එක හොඳ නම් ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න, ලයික් කරන්න. Thank you..